Hello guys, කොහොමද? අද වීඩියෝ එකකින් ඔයාලට ගෙනාවේ මේ තියෙනවා වගේ ෆොටෝ එකක්. ඔයාගේ ෆොටෝ එකක් කොහොමද ලස්සනට හදාගන්නේ කියලා. මුලින්ම මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරන්න කියලා වීඩියෝ එකට. ඉතින් වැඩි කතා නැතුව අපි විනාඩියකින් වගේ කෙටි කාලෙකින් ඉක්මනට මේ වගේ ෆොටෝ එකක් හදාගන්නේ කොහොමද කියලා බලාගන්න වීඩියෝ එකට යමු. හරි, මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ Chrome app එකට යන්න. ඊට පස්සේ සර්ච් බාර් එකේ Gemini AI කියලා ටයිප් කරගන්න. ඊට පස්සේ පළවෙනි රිසල්ට් එක විදිහට එනවා Google Gemini කියලා. එතන එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට එන්නේ. පහළ තියෙනවා ධන ලකුණ. ඒ ධන ලකුණ උඩ එකපාරක් ටච් කරන්න. එතකොට අප්ලෝඩ් ෆයිල්ස් කියලා එනවා. ඒක උඩ ටච් කරාම ෆයිල්ස් කියන එක පහළින් එනවා. ඒකට ගිහින් ඔයාලගේ හදාගන්න ඕනේ ෆොටෝ එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ෆොටෝ එක මෙතන පහළින් අප්ලෝඩ් වෙනවා. එහෙම ෆොටෝ එක අප්ලෝඩ් වුණාට පස්සේ Ask Gemini කියලා තියෙන තැන මම දීලා තියෙන ප්‍රොම්ප්ට් එක මෙතන කොපි පේස්ට් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ෆොටෝ එකත් අර විදිහට ලස්සනට ජෙනරේට් වෙනවා. එතකොට මෙතන උඩ තියෙන ඩවුන්ලෝඩ් කියන එකෙන් හරි නැත්නම් ෆොටෝ එක උඩ පාර එක ෆොටෝ එක උඩ එකපාරක් ටච් කරන් හිටියම ඩවුන්ලෝඩ් ඉමේජ් කියලා එකක් වෙනවා. එහෙම හරි ගැලරියටම ඔයාලට ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ එහෙම තමයි මේ Gemini AI එකෙන් ෆොටෝ එකක් හදාගන්නේ. මං හිතනවා අද ගෙනාපු වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉස්සරහටත් මේ වගේ වයිරල් වෙන දේවල්, වැදගත් වෙන දේවල් වීඩියෝ වලින් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ආයෙත් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකට එකතු වෙන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න කියලා.